समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्खदं धम्मश्रवण कालो अयं भदन्ता ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ජින්නංච දිස්වා දුක්ඛිතංච ව්‍යාධිතං මතංච දිස්වා ගතමායු සංකයං තතෝ අහං නික්ඛමිතුන පබ්බ්‍යජින් හිත්වාන කාමානි මනෝරමානි. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත්තුනි, සුපුරුදු පරිදි ජයමග රූපවාහිනිය ඔස්සේ විකාශනය කරන තථාගත ශ්‍රී සද්ධර්මය තේර තේරී ගාථා දේශනා මාලාවේ මේ වෙලාවට නියමිත ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීමටයි කවුරුත් බලාපොරොත්තු වෙන්නේ. අද ධර්මානුශාසනාව ඔස්සේ පැහැදිලි කරලා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ මානවත් තේර ගාථාව. ඒකක නිපාතේ සඳහන් වන මානවත් තේර ගාථා. මේ මානව තෙරුන් වහන්සේ පිළිබඳව කල්පනා කරනකොට පින්වතුනි, කල්ප 91කට ඉස්සල්ලා බමුණෙක් වෙලා උත්පත්තිය ලබලා, ඒ කියන්නේ විපස්සී බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන කාලේ, මෙන්න මේ විපස්සී බුදුරජාණන් වහන්සේ මෙලොව උපදිනකොට ඒ කුමාරයා බලලා අංග ලක්ෂණ විමසලා අනාවකි ප්‍රකාශ කරන්න ගියපු බමුණෙක් තමයි මානව තෙරුන් වහන්සේ කියලා කියන්නේ කල්ප 91කට ඉස්සලා. එතකොට විපස්සී බුදුරජාණන් වහන්සේ ඉපදෙනකොට මේ පුංචි කුමාරයා දැකලා ලක්ෂණ බලලා ඒකාන්තයෙන් බුදු වෙනවා කියලා ලක්ෂණ ශාස්ත්‍රය බලලා ප්‍රකාශ කරපු බමුණෙක් තමයි මේ මානව තෙරුන් වහන්සේ. අන්න ඒ විදියට කාලය ගත කරමින් පැමිණිලා අපේ බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොට සවැත් නුවර බමුණු කුලයක ඉපදුණා. ඉපදිලා ටිකෙන් ටික හැදෙනවා, වැඩෙනවා. අවුරුදු 7ක් සම්පූර්ණ වෙනකොට මේ දරුවා දකිනවා වයසට ගියපු කෙනෙක්, ලෙඩ වෙච්ච කෙනෙක් සහ මිය ගිය කෙනෙකුගේ මල කඳක්. මෙන්න මේ දර්ශනය දැකලා අවුරුදු 7ෙදිම ගිහිගේ අත්හැරලා දාලා පැවිදි වෙන්න ඕන කියලා අදහසක් ඇති කරගත්තා.
ඒ අදහසින් දෙමව්පියන්ට ගිහින් කියලා දෙමව්පියන්ගේ අවසරය ඇතුව බුදුරජාණන් වහන්සේ සමීපයේ පැවිදි වුණා. අවුරුදු 7ේදී මහාන වෙන්නේ. අවුරුදු 7ේදී මහාන වෙලා මේ ධර්මය හොඳට පරිශීලනය කළා. ධර්මය භාවිත කළා. අනෙකුත් භික්ෂූන් වහන්සේලා විමසනවා. පසු කාලීනව විමසනවා. අවුරුදු 7ේදී එච්චර පුංචි කාලෙදී ඇයි මහාන උනේ? මොනවා හිතිලද මහාන උනේ? ඔය සමහර වෙලාවල් වලදී අපෙන් උනත් මිනිස්සු අහනවා. ඇයි ආම්දුරනේ මහාන උනේ? මොකද්ද හිතුනේ? ඒ විදිහට මේ භික්ෂූන් වහන්සේලාගෙන් විමසනවා. ඉතින් මේ මානව තෙරුන් වහන්සේගෙනුත් විමසනවා. අවුරුදු 7ේදී මහාන වෙන්න හිතුනේ. ඊළඟට භාවනාදී ප්‍රගුණ කරලා විදර්ශනාව ප්‍රගුණ කරලා සියලු කෙලෙස් ප්‍රහීන කරලා රහත් ඵලයටපත් වුණා. රහත් ඵලයටපත් වෙලා මේ මානව තෙරුන් වහන්සේ ලෝකයාට හිතසුව පිණිස තමයි මේ ගාථාව දේශනා කළේ. මොකක්ද ගාථාවේ අර්ථය? ජින්නංච දිස්වා දුක්ඛිතංච ව්‍යාධිතං මතංච දිස්වා ගතමායු සංඛයං. මේ ජීවිතේ වයසට යනවා. ඒ වගේම විවිධ රෝගාබාධයන්ට ලක් වෙනවා. මරණයටපත් වෙනවා. මම ඒවායේ දුක දැක්කා. ඒවායේ දුක දැකලා ඒ දුක සම්පූර්ණයෙන්ම නැත්තටම නැති කරලා දාන්න පැවිදි වුණා. අන්නේ පැවිදි වීමේ ආනිසංසයෙන් මට මේ දුක නැති කරලා නිර්වාණය සලසා ගන්න සාක්ෂාත් කරගන්නට පුළුවන්කම ලැබුණා. එතකොට බලන්න මේ මානව තෙරුන් වහන්සේට පැවිදි වෙන්න උවමනාව ඇති වෙන්නේ ඇයි? වයෝ වෘද්ධ කෙනෙක්, ලෙඩ වෙච්ච කෙනෙක් මල කඳක් දැකලා. මේ දර්ශනය තමයි යා යුතු මාර්ගයේ නිවැරදිව තේරුම් ගන්න හොඳ අඩිතාලමක් සකස් කළේ. මානව තෙරුන් වහන්සේට විතරක් නෙවෙයි අපේ බුදුහාමුදුරුවන්ට. බුදුරජාණන් වහන්සේ සිද්ධාර්ථ කුමාරයා හැටියට කාලය ගත කරනකොට අනාවැකි කරුවෝ මුලින්ම කියපු විදියට සුද්ධෝදන රජතුමා රාජ්‍ය හදලා තිබ්බනේ. මොකද්ද මුලින් අනාවැකි කාර්යෝ කිව්වේ? මේ කුමාරයාට හිත කලකිරණ දේවල් පෙන්වන්න එපා. හිත කලකිරුණොත් මේක දාලා යනවා. ඒ නිසා රජ කරවන්න ඕන නම් හිත කලකිරවන එක නවත්තන්න උනන්දු කරන්න. ඉතින් ඒ නිසා රාජ්‍යයේ වයසක අය, ලෙඩ්ඩු, මලකඳන් පේන්න තිබ්බේ නැහැ. ඒ ඔක්කොම අයින් කළා. එනමුත් සිද්ධාර්ථ කුමාරයා දැක්ක මහල්ලෙක්, ලෙඩෙක්, මලකඳක් පැවිදිරුවා. ඔවට කියනවා සතර පෙර නිමිති කියලා. මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔය සතර පෙර නිමිතිම දැකලා කලකිරුනේ නැහැ. සතර පෙර නිමිති වල මහල්ලෙක්, ලෙඩෙක්, මලකඳක් කියන පෙර නිමිති තුන දැකලා තමයි කලකිරුනේ. පැවිදිරුව දැකලා කලකිරුනේ නැහැ. සත්‍ය සොයාගෙන යන්න නම් මෙවැනි ක්‍රමයක් තමයි අනුගමනය කරන්න ඕන කියලා වටහා ගත්තා. එතකොට කලකිරුනේ මොනවද දැකලාද? මහල්ලෙක්, ලෙඩෙක්, මලකඳ. ඔන්න ඔය තුන දැකලා. සාමාන්‍යයෙන් සිද්ධාර්ථ කුමාරයා එහෙම නැත්නම් මේ මානව තෙරුන් වහන්සේ කුඩා කාලේ මේ මහල්ලෙක්, ලෙඩෙක්, මලකඳක් මේවා දැකලා කෙලෙස් ප්‍රහීන කරන තරමටම ශක්තිමත් වෙන්න
එක බලපෑවේ කොහොමද? අපි ඕන තරම් මහලු අය දකිනු. අපි ඕන තරම් ලෙඩ්ඩු දකිනු. අපි ඕන තරම් මලකඳන් දකිනු. හැබැයි පින්වත්නි අපි කොච්චර දැක්කත් සිද්ධාර්ථ කුමාරයදා දැක්ක විදියට දැකලා නැහැ. මේ මානව තෙරුන් වහන්සේ දුටු විදියට තාම දැකලා නැහැ. එදා සිද්ධාර්ථ කුමාරයා දැක්කේ ඇස් දෙකෙන් විතරක් නෙවෙයි. ප්‍රඥාවත් විවෘත කරගෙනයි බැලුවේ. ඒ නිසා ඒ දකින්න දේ ගැඹුරින් දැක්කා. අපි දකිනවා. හැබැයි දැක්කට ගැඹුරින් දකින්නේ. අපි දකින්නේ බොහෝම සරලව. අපි දකින්නේ අයෝනිසෝ මනසිකාරයෙන්. අපි දකින්නේ අමුතු ක්‍රමයකට. නමුත් සිද්ධාර්ථ කුමාරයා දැක්කේ බොහොම ප්‍රඥාවන්ත විදියට. බලන්න විමසපු විදිය. කවදාකවත් දැකලා තිබුණේ නැහැ වයසක කෙනෙක්. වයසක කෙනෙක් දැකලා තිබුණේ නුවර හැසිරෙනකොට දැක්කා. වයෝවෘද්ධ කෙනෙක්. දැකලා ඉවරලා මොකද්ද කළේ? විමසනවා. අර කවුද? වයෝවෘද්ධ කෙනෙක්. ඒ වගේ තව ඉන්නවද? අපොයියෝ ඉන්නවා. ඒ තත්වෙට මටත් පත් වෙන්න වෙනවද? ඔව් කාටත් ඕක උරුමයි. විමසුවා. කල්පනා කළා. එනම් වයසට නොයන කෙනෙක් මේ ලෝකේ නැහැ. ලෙඩ නොවන කෙනෙක් මේ ලෝකේ නැහැ. නොමැරෙන කෙනෙක් මේ ලෝකේ නැහැ. අන්න ඒ බව හඳුනගෙන ඒවා මෙනෙහි කරමින් තමන්ගේ ජීවිතය අර්ථ සම්පන්න තැනකට ගත්තා. කල්පනා කළා මේ ගැන. එන්න වයසට යනවා, එන්න ලෙඩ වෙනවා, එන්න මැරෙනවා. මේ තත්ත්වයට තමයි කිට්ටු වෙන්නේ. අන්න ඒ බව හොඳට හඳුනගෙන අවබෝධ කරගෙන තමයි සිද්ධාර්ථ කුමාරයා ගිහිගේ අත්හැරලා දාලා බුද්ධත්වයේ සලස ගන්න ගියේ. මේ මානව තෙරුන් වහන්සේත් එහෙමයි. පුංචි කාලෙදිම මේක තේරුම් ගත්තා. මේ ලෝකෙ මිනිස්සු හැමදාම තරුණ විදියට ශක්තිමත් විදියට වාසය කරන්නේ නැහැ. එන්නම මොකද වෙන්නේ? දුර්වල වෙනවා. වයසට යනවා. විවිධ ලෙඩ රෝග වලට ලක් වෙනවා. දරුණු ලෙඩ තියෙනවා. ඒ වගේම තමයි මරණයටපත් වෙනවා. මේක නවත්ත ගන්න බෑ. බැරි බව හඳුනගෙන මොකද කළේ? පැවිදි දිවියටපත් වුණා. සසර දුකින් එතරව නිවනින් සැනසුණා. එතකොට නිවනින් සැනසෙන්න හේතුනේ මොකද්ද? මෙන්න මේ දර්ශනය. මොකද්ද දර්ශනය? වයසට යනවා, ලෙඩ වෙනවා, මැරෙනවා. අපිටත් නිර්වාණය සලසා ගන්න උවමනාවක් තියෙනවා නම් අපිත් නිතර මෙනෙහි කරන්න ඕන දෙයක් තමයි මෙන්න මේ කාරණා. වයසට යනවා, ලෙඩ වෙනවා, මැරෙනවා. බුදුහාමුදුරුවෝ ඉත්තිහාවා පුරිසේනවා ගහට්ටේනවා පබ්බජිතේනවා ස්ත්‍රියක් වේවා පුරුෂයෙක් වේවා ගිහියෙක් වේවා පැවිද්දෙක් වේවා අබින්නම් පච්ච වෙක්කි තබ්බං නිතර නිතර මෙනෙහි කළ යුතු කරුණු හැටියට පෙන්වුවේ මේවා. ජරා ධම්මෝම්හි ජරං අනතීතෝති අබින්නම් පච්ච වෙක්කි තබ්බං.
වයසට යන්න සිද්ධ වෙනවා ස්ථිරයි. වයසට යන එක දුකක්. ඒ දුක මට නියත වශයෙන්ම උරුමයි කියන එක නිතර මෙනෙහි කරන්න. අබින්නම් පච්ච වෙක්කි තබ්බං. නිතර නිතර මෙනෙහි කරන්න. ව්‍යාධි ධම්මෝමි ව්‍යාධින් අනතීතෝති අබින්නම් පච්ච වෙක්කි තබ්බං. ලෙඩ රෝගවලට ලක් වෙන්න වෙනවා. මේ සිරුර ලෙඩවලට වාස භූමියක්. මොන තරම් ලෙඩ තියෙනවද හිතන්න. බහු දුක්ඛෝකෝ අයං කායෝ බහු ආදීනවෝ ඉතිමස්මින් කායේ විවිධා බාධා උපජ්ජಂತಿ. සෙය්‍යති හිදං. චක්ඛු රෝගෝ සෝත රෝගෝ කාය රෝගෝ ගාන රෝගෝ සීස රෝගෝ කන්න රෝගෝ මුඛ රෝගෝ දන්ත රෝගෝ ඇස්වල ලෙඩ කටේ ලෙඩ දත්වල ලෙඩ ඔළුවේ ලෙඩ විවිධ ලෙඩ තියෙනවා. ඒ රෝගීන් තත්ත්වවලට අපට පත් වෙන්න සිද්ධ වෙනවා. ව්‍යාධි කායික රෝග කියලා තියෙනවා මානසික රෝග කියලා තියෙනවා. කායික රෝග මානසික රෝග. බුදුහාමුදුරුවෝ දේශනා කළා කායිකව නම් නිරෝගීව දවසක් දෙකක් තුනක් හතරක් සතියක් මාසයක් අවුරුද්දක් අවුරුදු දෙකක් තුනක් 10ක් වුණත් ඉන්න පුළුවන් නිරෝගීව. කායික නිරෝගීව. හැබැයි මානසික නිරෝගීකම තත්පරයක්වත් තියාගන්න ලේසි නෑ. මානසික නිරෝගීකම තියෙන රහතන් වහන්සේලාට පමණයි. බලන්න. එතකොට කායිකව නිරෝගී වුණත් මිනිස්සු මානසිකව රෝගීන්. එතකොට බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළේ ඒක. එතකොට මේ සිරුර විවිධ රෝගී තත්ත්වවලට විවෘතයි. අද ඉන්නවා හෙට වෙනකොට මොනවා වෙයිද දන්නේ. මේ සමාජය දිහා බලලා හඳුනගන්න. මොකද්ද තත්ත්වය? ලෙඩ වෙන්න වෙනවා. ඒ වගේම තමයි මරණය. මරණ ධම්මෝ මි මරණං අනතීතෝති අබින්නම් පච්ච වෙක්කි තබ්බං. මැරෙන්න සිද්ධ වෙනවා. කය අතහැරලා විඥානේ නිරුද්ධ වෙනවා. ඒක නවත්ත ගන්න බෑ. එතකොට මෙන්න මේ කියපෝ වයෝවෘද්ධ වීම රෝගී වීම මරණය මෙන්න මේ කාරණා තුන ගැන හරියට මෙනෙහි කරනවා නම් ඒ කෙනා කායගත සතියට වැටෙනවා. මේ ශරීරය පිළිබඳව මෙනෙහි කරන්නේ. කායගත සතිය වඩනකොට අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය පිළිබඳව මෙනෙහි වෙනවා. විදර්ශනාව මෙනෙහි කිරීම තමයි නිවනට හේතුව. එතකොට විදර්ශනාව භාවිත කරපු කෙනෙකුට තමයි විදර්ශනාවෙන් ලබන්න පුළුවන් ඉහළම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ සඳහා මේ ලෙඩවීම වයසට යන එක මැරෙන එක ගැන මෙනෙහි කරන්න ඕන. දැන් බලන්න අර චූල සාරෝපම කියන සූත්‍රය. දවසක් බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙනවා පිංගල කොච්ච කියලා බ්‍රාහ්මණ කෙනෙක්. පිංගල කොච්ච. මේ පිංගල කොච්ච බ්‍රාහ්මණතුමා ඇවිල්ලා බුදුහාමුදුරුවන්ට වැඳලා බුදුහාමුදුරෙන් අහනවා බුදුහාමුදුරුවනේ මේ රටේ ඉන්නවා ශාස්ත්‍රවරු බොහෝමයක්. බුදුහාමුදුරුවෝ වගේම තව ඉන්නවා ශාස්ත්‍රවරු. කවුද? අජිත කේසකම්බල, පගුද කච්චායන, සංජය බෙලට්ටි පුත්ත,
නිගණ්ඨ නාතපුත්ත මෙන්න මේ වගේ තවත් ඉන්නවා නායකයෝ ශාස්තෘවරු ෂඩ් ශාස්තෘවරු ගැන කතා කරලා තියෙනවනේ කාලේ. ඒ ශාස්තෘවරු තම තමන්ගේ අදහස් සමාජයට ප්‍රකාශ කරලා සමාජයෙන් තමන්ට අනුගාමිකයෝ කොටසක් හදාගෙන තියෙනවා. අජිත කේසකම්බලටත් කට්ටියක් ඉන්නවා. පගුත කච්චායන්ටත් කට්ටියක් ඉන්නවා. නිගණ්ඨ නාතපුත්තටත් කට්ටියක් ඉන්නවා. ඒ ශාස්තෘවරු ඒ ෂඩ් ශාස්තෘවරු අතරේ ගොඩක් දෙනෙක් අර තමන් බුදු වුණා තමන් රහත් වුණා එහෙම තමයි කියලා තියෙන්නේ. අනුගාමිකයෝ අපේ ශාස්තෘන් වහන්සේ රහත් වෙලා අපේ ශාස්තෘන් වහන්සේ බුදු වෙලා මෙන්න මෙහෙම හිතාගෙන ඒ තැන්වලට එනවා. බුදුහාමුදුරන්ගෙන් විමසනවා පිංගල කොච්ච බ්‍රාහ්මණතුමා බුදුහාමුදුරුවනේ ඔය කියන ෂඩ් ශාස්තෘවරු ඔය කියන ශාස්තෘවරු සැබවින්ම ඒ තත්ත්වවලට පත් වෙලාම පත් වුණා කියලා කියනවාද? නැත්තම් පත් නොවී පත් වුණා කියලා කියනවාද? එහෙම නැත්තම් ඒ අයගෙන් පිරිසක් ඒ තත්ත්වවලට පත් වෙලා පත් වුණා කියලා කියනවාද? නැත්තම් පිරිසක් පත් නොවී පත් වුණා කියලා කියනවාද? මේ ෂඩ් ශාස්තෘවරු අනිත් අයට අනුශාසනා කරන්නේ එහෙමයි. නිගණ්ඨ නාතපුත්තත් රහත් වෙලා වගේ තමයි හිටියේ. විවිධ හැකියාවන් තියෙනවා කියලා හිතාගෙන කාලය ගත කළා. ඔවුන් අනුගාමිකයන්ට දේශන පවත්වනවා. අනුගාමිකයොත් ඒ අය පිළි අරගන්නවා. බුදුහාමුදුරුවෝ පිංගල කොච්ච කියන බ්‍රාහ්මණතුමාට කියනවා බ්‍රාහ්මණතුමනි මේ කතාවේ හැමම පැත්තකින් තියන්න. මේ කතාවේ හැමම පැත්තකින් තියන්න. ඒ ශාස්තෘවරු විවිධ දේවල් කියනවා. ඒවා අවබෝධ කරගෙන කියනවාද අවබෝධ කරගෙන නැතුව අවබෝධ කළා කියලා කියනවාද නැත්නම් ඒ අයගෙන් කොටසක් අවබෝධ කරගෙනද කොටසක් අවබෝධ කරගෙන නැද්ද? ඒක එහෙමම තියන්න පැත්තකින්. අන්න එහෙම කියලා බුදුහාමුදුරු බොහොම ලස්සන උපමාවක් පාවිච්චි කරමින් යමක් පැහැදිලි කළා. මොකද්ද පැහැදිලි කළේ? පිංගල කොච්ච බ්‍රාහ්මණතුමාගෙන් අහනවා බ්‍රාහ්මණතුමනි යම් කිසි පුරුෂයෙකුට ඕන වෙනවා එක ගහක අරටුවක් ගන්න. යම් කිසි ප්‍රයෝජනයක් උදෙසා ඒ ගහේ අරටුව. හැබැයි බ්‍රාහ්මණතුමනි මේ පුරුෂයා මේ ගහේ අරටුව දන්නේ නැහැ. මෙයාට ඕන අරටුව ගන්න. හැබැයි මෙයා අරටුව දන්නේ නැහැ. දැන් ගහක් ගත්තාම ගහේ කොටස් තියෙනවානේ. අතු තියෙනවා, දලු තියෙනවා, කොළ තියෙනවා, පොත්ත තියෙනවා, එළය තියෙනවා, සුඹුල තියෙනවා, අරටුව තියෙනවා, මුල් තියෙනවා, ඒ විදිහට කොටස් තියෙනවා. දැන් මේ පුරුෂයාට ඕන මොකක්ද? ගහේ අරටුව. හැබැයි අරටුව හඳුනන්නේ නැහැ. මේ පුරුෂයා මොකද කරන්නේ? අරටුව ගැන දන්නේ නැතුව අරටුව කියලා හිතලා අතු දලු අරන් යනවා. අතු දලු අරන් ගියපු කෙනාට ඒ පුරුෂයාට අරටුවෙන් ගන්න තියෙන ප්‍රයෝජනය ගන්න පුළුවන්ද කියලා ඇහුවා. අනේ බුදුහාමුදුරුවනේ අරටුවෙන් ගන්න තියෙන ප්‍රයෝජනය අතු දලු වලින් ගන්න බෑ. එහෙම නැත්තම් මේ පුරුෂයා අරටුව කියලා හිතලා පොත් අරන් ගියොත් ඒත් වැඩක් නැහැ. අරටුව කියලා හිතලා එළය අරන් ගියොත් ඒත් වැඩක් නැහැ. අරටුව කියලා හිතලා සුඹුල අරන් ගියොත්
ඒත් වැඩක් නැහැ. මේ පුරුෂයාට ප්‍රයෝජනය පිණිස පවතින්නේ අරටුව නම් මේ පුරුෂයා අරටුවම ගන්න ඕන. හොඳට ගහේ කොටස් හඳුනගෙන අරටුව හඳුනගෙන මේ පුරුෂයා ඇවිල්ලා ඒ ගහේ අරටුවම හරියටම අරගෙන ගියා නම් අන්න ඒ පුරුෂයාට අරටුවෙන් ගන්න තියෙන ප්‍රයෝජනය ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා අරටුව ඕන මිනිහා අතුදළු අරන් ගිහිල්ලා අර හරියන්නේ නැහැ. එයා හිතනවා අතුදළු අරන් යනකොට එයා හිතනවා මම මේ අරටුව අරන් යන්නේ කියලා. එළියේ ඉන්න මිනිහා අරටුව හඳුනගෙන ඉන්න කෙනා කල්පනා කරනවා අනේ මේ මිනිසයා මොනතරම් මෝඩද මේ අරටුව කියලා උස්සන් යන්නේ අතුදළු. එයා හිතනවා මේක තමයි අරටුව. එතකොට දන්න කෙනා තමයි කල්පනා කරන්නේ මේ කෙනාට අරටුව නෙවෙයි මේ හම්බෙලා තියෙන්නේ. මේ කෙනාට හම්බෙලා තියෙන්නේ අරටුව කියලා හිතලා වෙන දෙයක්. ඒ වෙන දෙයක් අරන් ගියාට වැඩක් වෙන්නේ නැහැ අරටුව ඕන වැඩේට. අන්න ඒ වගේ කියලා බුදුහාමුදුරුවෝ මේ පිංගල කොච්ච කියන බ්‍රාහ්මණතුමාට උගන්වනවා බ්‍රාහ්මණතුමනි ගිහිගේ අත්හැරලා සමහරු පැවිදි වෙනවා. පැවිදි වෙනවා කිව්වහම පින්වත්නි මේ බෞද්ධ භික්ෂූන් වහන්සේලා හැටියට විතරක් නෙවෙයි. මේ සම්බුද්ධ ශාසනය විතරක් නෙවෙයි. පැවිදි වෙන ඒවා ඔය ෂඩ්ශාස්ත්‍රවරු ළඟම තිබුණේ පැවිදි වීම තමයි. නිගණ්ඨනාත පුත්ත ළඟටත් ගීගේ එපා වෙච්චයි නිගණ්ඨනාත පුත්ත ගාවත් පැවිදි වෙලා තියෙනවා. අජිත කේසකම්බල ගාවත් පැවිදි වෙලා තියෙනවා. පගුද කච්චායන ගාවත් පැවිදි වෙලා තියෙනවා. සංජය බෙලට්ටි පුත්ත ගාවත් පැවිදි වෙලා තියෙනවා. ඒ ඔක්කොම ගීගේ කලකිරිච්ච අය තමයි. ගීගේ කලකිරිලා සත්‍ය ගවේෂණය කරමින් සත්‍ය සොයාගෙන එන අය. එමය තමයි මේ හැමතැනම පැවිදි වෙන්නේ. පැවිදි වෙන විදි වෙනස්. දැන් භික්ෂුන් වහන්සේනම පැවිදි වෙනකොට සිවුරු සකස් කරගෙන ප්‍රකාශ කරන්න. සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්ච කරණත්තාය ඉමං කාසාවං ගහිත්වා පබ්බාජේත මම් බන්තේ අනුකම්පං උපාදාය යනාදී වශයෙන් සියලු දුක් දුරු කරලා නිවන සලස ගන්න මට මේ සිවුරු මට ලබා දීලා මාව පැවිදි කරවන්න කියලා ඒ වගේ ඉල්ලීම්. ඉතින් කෙස බාලා සිවුරු අඳන අන්දලා තමයි පැවිදි කරවන්නේ. දැන් නිගණ්ඨනාත පුත්තගේ පැවිදි පින්කමක් දිහා බැලුවොත් නැත්නම් ආජීවක පැවිදි පින්කමක්ෙන් බැලුවොත් වලක් කපල මේ උරහිසේ ප්‍රමාණයට වල දානවා. වල දාලා මොකද කරන්නේ මේ කෙස් ලෝම උගුල්ලනවා. කපනවනේ උගුල්ලනවා. උගුල්ලලා තමයි මහාන කරන්නේ. මේ වගේ කේක විදියට ඔය ඔක්කොම පැවිදි තමයි. ඉතින් ගිහි ජීවිතයේ තියෙන කටුක බව ගිහි ජීවිතයේ තිබෙන ගින්දර හඳුනගෙන සමහරු සත්‍ය සොයාගෙන මහාන වෙනවා. ඒ පැවිදි වුණාට පස්සේ ඔන්න දැන් පැවිද්දෝ. පැවිදි වුණාට පස්සේ මොකද වෙන්නේ බ්‍රාහ්මණතුමනි? ගිහිගේ අත්හැරලා සනසුම සොයා යන කෙනෙක් කියන ආරංචියට මුළු ලෝකයාම සලකන්න ගන්නවා. ඒක සාමාන්‍යයෙන් ස්වභාවය. තමන්ට කරන්න බැරි වැඩක් තව කෙනෙක් කරනවා නම් ඒ කෙනා දකින්නේ ඉහළින්. ඔබ බලන්න නිගණ්ඨනාත පුත්තගේ කණ්ඩායමටත් අදටත් වඳින්න පුදන අය ඉන්නවා. සත්කාර සැලකිලි කරන දැන් ඉන්දියාවේ එහෙම ගියාම නිගණ්ඨයන්ට කොච්චර සලකනවද? ඕනෑම ආගමකට එහෙමයි. ආගමික නායකයන්ට ඒ ආගම් ප්‍රචාරය කරන අයට ලොකු සැලකිල්ලක් ලොකු සංග්‍රහයක් සාමාන්‍ය සමාජයේ විසින් සිද්ධ කරනවා. ඉතින් බුදුහාමුදුරු දේශනා කරනවා බ්‍රාහ්මණතුමනි සමහර පැවිද්දෝ
පැවිදි දිවියට පත් වෙන භික්ෂුන් වහන්සේලා වෙන්න පුළුවන්, නිගණ්ඨනාත පුත්තගේ කණ්ඩායම වෙන්න පුළුවන්, අජිත කේස කම්බලගේ කණ්ඩායම වෙන්න පුළුවන්, පගුද කච්චායනගේ කණ්ඩායම වෙන්න පුළුවන්, පැවිදි වෙනවා. මේ පැවිදි වුණාට පස්සේ බ්‍රාහ්මණතුමනි ඔවුන්ට ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා ලැබෙනවා. හරි? ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසාදී ලැබෙනවා. ඒවා ලැබෙනකොට පැවිද්දෝ සමහර පැවිද්දෝ කල්පනා කරනවා මොකද්ද? මේ පැවිද්දෙන් ලබන්න තියෙන උතුම්ම ලාභය මෙයයි. මේ ලැබෙන දේ තමයි මේ පැවිද්දෙන් ලබන්න පුළුවන් ඉහළම දේ කියලා. එයා මොකද කරන්නේ? එතනින් නවතිනවා. මහාන වෙන්නේ ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා බලාපොරොත්තු වෙයි. ඒක ලැබපු ගමන් එයා අනිත් අයව පහත් කරනවා. අනිත් පැවිද්දන්ට ලැබෙන්නේ මට නම් ලැබෙනවා. අත්ත්ුක්කංශන පරවම්බනේනවා. ඔන්න පැවිද්දෙන් ලබන්න පුළුවන් ඉහළම ලාභය හැටියට දකින්නේ ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා ලැබීම. අන්න ඊළඟට ඒ ලාභ කීර්ති ප්‍රශංසා පිටුපසම ලුහු බැඳ බැඳ දුවනවා. බුදුහාමුදුරු පෙන්වන බ්‍රාහ්මණතුමනි පැවිදි වෙලා ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා භුක්ති විඳිමින් එතනින් නැවතිලා එතනින් එහාට අඩිය තියන්නේ නැතුව එයම තමයි පැවිද්දේ උතුම්ම ලාභය. ඒ පුද්ගලයා ඒ පැවිද්දා අරටුව කියලා හිතලා අතුදලු අරන් ගිය මිනිහා සමානයි. එයාට බෑ අරටුවෙන් ගන්න තියෙන වැඩේ ගන්න. මොකද එතකොට බෞද්ධ භික්ෂුන් වහන්සේ නමක් වුණත් එහෙමයි. පැවිදි වෙලා ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා පස්සෙම දුවදුවා හිටියොත් මේ ශාසනය ලබන්න තියෙන ඉහළම ලාභය මේකයි කියලා හිතන්න ගියොත් ඒකේ රැඳිලා ඒම පෝෂණය කර යන්න හිතුවොත් එතනින් එහාට අඩිය තියන්නේ නැත්තම් ඒ භික්ෂුව අරටුව කියලා හිතලා අතු දලු අරන් ගියපු පුරුෂයෙක් වගේ. අරටුවෙන් ගන්න තියෙන වැඩේ අතු වලින් දලු වලින් පින්වත්නි ගන්න බෑ. ඊළඟට තව සමහර පැවිද්දෝ ඉන්නවා ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා ඉදිරියේ නවතින්නේ. එයා හිතනවා මේ ශාසනය මම මහාන වුණේ මේ ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා ලබන්න නෙවෙයි. මේව නම් මොනවද? මීට එහා මම සිල්වන්ත වෙන්න ඕන. ඔන්න ඊළඟට සීලය රකින්න. දිවි පරදුවට තබා සිල්වත්. පුදුම සිල්වත්කම. සීලය ආරක්ෂා කරනවා. හැබැයි එයා සීලෙන් නවතිනවා. සිල්වත් වුණාම ඔක්කොම හරි කියලා හිතනවා. සීල මදෝ මාන්නෙත් වෙනවා ඊළඟට. අනිත් ඒවුන් දුස්සීලයි මම නම් සිල්වත්. අනිත් අය මෙන්න මේ වැරදි කරනවා මං නම් ඒ වැරදි කරන්නේ. සීල මත්වීම. සීලයෙන් මත් වෙනවා. මම සිල්වත්. ඒ සිල්වන්ත විදියට කාලය ගත කරනකොට ඔන්න මොකද කරන්නේ එයා? එයා හිතනවා මේ ශාසනය ලබන්න පුළුවන් ඉහළම ලාභය සිල්වත් වීමයි. සිල්වන්ත විටියන වෙන මොකක්වත් ඕනේ නැහැ. සීලවන්තව තමයි ජීවිතය ගෙවන්න ඕන. ඒක තමයි ශාසනය ලබන්න පුළුවන් ඉහළම ලාභය කියලා හිතලා මොකද කරන්නේ? තමන් සිල්වත් අන් අය දුස්සීලයි කියලා තමන් උසස් කරලා සලකගෙන සීලෙන් නවතිනවා. යම්කිසි පැවිද්දෙක් සිල් ආරක්ෂා කර ගනිමින් සීලෙන් නවතිනවා නම් ශාසනයෙන් ලබන්න පුළුවන් ඉහළම දේ සිල්වත්කම කියලා හිතලා එතනින් අඩිය නවත්ත ගන්නවා නම් හොඳට මතක තියාගන්න ඒක හරියට අරටුව ඕන කෙනා පොත් අරන් ගියා වගේ වැඩ. සිල්වන්ත විහිටියයි කියලත් අරටුවෙන් ගන්න තියෙන වැඩේ ගන්න බෑ. ඇයි? ඒක පොත්ත.
අරටුවෙන් ගන්න ඕන වැඩේ ගණ්ඩ අරටුවම ගණ්ඩ ඕන පොත්ත ගත්තට බෑ. නිසා සීලය විතරක් රැකරැක ඉඳලත් බෑ. සීලේ නොරැක ඉන්න කියන එක නෙවෙයි කියන්නේ සීලය විතරක් රැක්කට බෑ. එතනිනුත් එහාට අඩිය තියන්න ඕන. මොකද එතනින් එහාට ඔන්න තව සමහර පැවිද්දෝ මොකද කරන්නේ? ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා ඇති වෙනකොට ඒවා ගැන අහලා උඩඟු වෙන්නෙත් නෑ. මට මෙච්චර ලැබිලා තියෙනවා, මෙච්චර පිරිසක් මා ගැන ගුණ කියනවා, මෙච්චර මම ප්‍රසිද්ධයි කියලා ඒව ගැන එච්චර හිතන්නෙත් නෑ. ඊළඟට සිල්වන්ත ජීවිත ගත කරනවා, සීලය ගැනත් ඒ තරම් ඒ කියන්නේ හිතන්නේ නෑ, උඩඟු වෙන්නේ නෑ. අනිත් අය දුස්සීලයි, මම සිල්වතා, මම නම් වැරදි කරන්නේ නෑ, ලෝකයා මට ගොඩාක් ගෞරව කරනවා මගේ සීලයට. එහෙම හිතලා සීලය ගැන හිතලා උඩඟු වෙන්නෙත් නෑ. එයා මොකද කරන්නේ? ඒ සීලයත් පසු කරමින් සමාධිය වඩන්න උනන්දු වෙනවා. සමාධිය වඩන්න. එතකොට චිත්ත ඒකාග්‍රතාවය ඇති කරගන්න මහන්සි ගන්නවා. සමාධිය ප්‍රගුණ වෙනකොට උන්න සමහරු හිතනවා දැන් මගේ හිතේ එකඟකම තියෙනවා. අනිත් හැමෝටම කරන්න බැරි වැඩක් තමයි මේ මට කරන්න පුළුවන් වෙලා තියෙන චිත්ත සමාධිය වර්ධනය කරගන්න. එතකොට මේ සමාධිය මා සතුව තියෙනවා. අනිත් අයට නෑ. සමාධිය ගැන හිතලා චිත්ත ඒකාග්‍රතාවය ඇති කරගන්න පුළුවන් කියලා හිතලා එතනින් නවතිනවා සමහරු. සමාධියටපත් වෙන්න පුළුවන්. හිත එකඟ කරගන්න පුළුවන්. හිත එකඟ කරගන්න පුළුවන් වුණත් සමාධිය තිබුණත් ගමන ඉවර වෙලා නැහැ, මතක තියාගන්න. කවුරු හරි හිතනවා නම් සමාධිය ප්‍රගුණ කරන්න පුළුවන් වෙනකොට දැන් මේ ශාසනයෙන් ගන්න තියෙන උපරිම ඵල ප්‍රයෝජන ලබා ගත්තා කියලා ඒ කෙනා වැරදි. ඇයි ඒ හේතුව? එතනින් එහාටත් ගමනක් තියෙනවා. යම් කිසි කෙනෙක් සමාධිය ඇති වෙනකොට දැන් වැඩේ හරි කියලා හිතනවා නම් ඒ කෙනත් හරියට බුදුහාමුදුරුවෝ පෙන්වුවේ අරටුව කියලා හිතලා පින්වත්නි සුඹුල අරන් ගියපු කෙනෙක් වගේ. තව සමහර පැවිද්දෝ ඉන්නවා ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා ගැන බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. ඊළඟට සීලය පිළිබඳව කල්පනා කරලා උඩඟු වෙන්නෙත් නැහැ. සමාධිය පිළිබඳව ගැන හිතලා උඩඟු වෙන්නෙත් නැහැ. එතන තමයි ශාසනයෙන් නැත්තම් මේ පැවිද්දෙන් ලබන්න තියෙන ඉහළම ජයග්‍රහණය කියලා හිතන්නෙත් නැහැ. එතනින් එහාටත් පියවර තබන්න උත්සාහ කරනවා. ඒ අනුව මොකද කරන්නේ? ඒ කෙනා හිත ප්‍රගුණ කරනවා. මොන දක්වාද? පංච අභිඥා අෂ්ට සමාපatti ආදී තත් දක්වා. ඔන්න පංච අභිඥා අෂ්ට සමාපatti එහෙම ලබනකොට පංච අභිඥා අෂ්ට සමාපatti එහෙම ලබනකොට ධාන, රූපාවචර ධාන, අරූපාවචර ධානයන්ට සමවදිනකොට ඔන්න සමහර පැවිද්දෝ හිතනවලු මම දැන් මේ පැවිද්දෙන් ලබන්න පුළුවන් ඉහළම ලාභය ලබලා ඉන්නේ. පංච අභිඥා අෂ්ට සමාපatti කියන ඒවත් පින්වත්නි හිත දියුණු කරගන්න කෙනෙකුට ගන්න පුළුවන් දෙයක්. ඒව ලැබුවා කියලත් ගමන අවසන් වෙලා නැහැ බුදුහාමුදුරන්ගේ දේශනාවට අනුව. සමහරව හිතනවා පංච අභිඥා අෂ්ට සමාපatti ලැබුණාම දැන් පැවිද්දෙන් ගන්න පුළුවන් ඉහළම ප්‍රතිඵලය මම ලබලා තියෙන්නේ. ඒ මනුස්සයාත් හරියට එතනින් නවතිනවා ඊළඟට. එයත් හරියට අරටුව කියලා හිතලා එලේ අරන් ගියපු මිනිහෙක් වගේ. දේවදත්ත හාමුදුරන්ට උනේ ඒකනේ. හොඳට දන්නවා දේවදත්ත හාමුදුරු ගැන. මොකද්ද දේවදත්ත හාමුදුරන්ට සිද්ධ වුනේ? දේවදත්ත හාමුදුරුවෝ පංච අභිඥා අෂ්ට සමාපatti ලාභියෙක්.
ඒ පංචවිඤ්ඤා අෂ්ට සමාපත්තියට පත් වෙනකොට දේවදත්ත හාමුදුරු කල්පනා කළා මම දැන් බුදුන් හා සමයි. මම බුදුහාමුදුරුවෝ හා සමාන කෙනෙක්. දැන් බුදුහාමුදුරු නැසලා මම බුදු වෙන එකයි තියෙන්නේ. බුදු පදවිය ගන්න එකයි තියෙන්නේ. හිතුවේ රජ පදවිය වගේ කියලා. බලන්න දේවදත්ත හාමුදුරන්ට වැරදිච්ච තැන. පංචවිඤ්ඤා අෂ්ට සමාපatti ලබනකොට මේ ශාසනයෙන් ලබන්න පුළුවන් ඉහළම තත්වයට මමපත් වුණා. දැන් මම බුදු වෙලා ඉන්නේ කියලා හිතුවා. හැබැයි පංචවිඤ්ඤා අෂ්ට සමාපත්තියට පත් වුණත් එයා ගමන අවසන් කරපු කෙනෙක් නෙවෙයි. ඒ බව හොඳටම සනාතයි. පංචවිඤ්ඤා අෂ්ට සමාපatti ලබා සිටි දේවදත්ත හාමුදුරුවෝ ආනන්තරීය පාප කර්මයක් කළා. ආනන්තරීය පාප කර්මයක් කරලා සතර අපායේ ගිහිල්ලා වැටුණා. දුගතියේ දුක් විඳින මට්ටමටම පත් වුණා. පංචවිඤ්ඤා අෂ්ට සමාපatti ලැබපු කෙනෙක් මේ ශාසනයෙන් ගන්න තියෙන උපරිම ප්‍රයෝජන ලැබුවා කියලා හිතනවා නම් ඒක නා අරටුව කියලා හිතලා එළය ගෙනිච්ච මිනිසෙක් හා සමානයි කිව්වේයි. අරටුවෙන් ගන්න තියෙන ප්‍රයෝජන එළයෙන් ගන්න බෑ. ඒ නිසා තමයි දේවදත්ත හාමුදුරන්ට වැටෙන්න උනේ. අරටුවෙන් ගන්න තියෙන ප්‍රයෝජනය ගන්නට නම් අරටුවම සොයාගෙන අරටුවම හඳුනගෙන අරටුවම අරගෙන යා යුතුයි. අරටුවම අරගෙන යන කෙනෙක් නම් අන්න ඒ කෙනාට අරටුවෙන් ගන්න තියෙන ප්‍රයෝජනය ගන්නට පුළුවන්. එතකොට අපිට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අන්නේ ඒ අරටුව ගන්න. එතකොට පැවිද්දෙක් හැටියට බෞද්ධෙක් හැටියට මේ නිවන සලස ගන්නට උවමනාවක් තියෙනවා නම් ඔබට ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා කියන තැනදී හිර වෙන්නත් බෑ. ඊළඟට සීලය ආරක්ෂා කරමින් සිල්වත් විදියටම හිටියට බෑ. සමාධිය ප්‍රගුණ කරලා සමාධිය විතරක් වඩලා හරියන්නේත් නැහැ. පංචවිඤ්ඤා අෂ්ට සමාපatti ලැබලා එතනින් නවතින්නත් බෑ. විදසුන් වඩලා විදර්ශනා වඩලා ප්‍රඥාව අවදි කරගෙන නිවැරදි ප්‍රඥාව අවදි කරගෙන මේ ලෝකයේ තිබෙන සැපේ ස්වභාවය දුකේ ස්වභාවය මනාව හඳුනාගත්තොතින් තමයි ආන්නේ කෙනාට නිර්වාණය සලසා ගන්නට පුළුවන්කම ලැබෙන්නේ. ඒක තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම විදර්ශනාව. විදර්ශනාවට තැන දෙනවා නම් ඒ කෙනාට සැප කියන්නේ මොකද්ද දුක කියන්නේ මොකද්ද කියලා වටහා ගන්න පුළුවන්. සැප අනිත්‍යයි. සැප අනිත්‍යයි. අනිත්‍ය නිසා දුකයි. දුක නිසා අනාත්මයි. අනාත්මයි කියන්නේ මමය මාගේ කියා ග්‍රහණය කරන්න බෑ. එතකොට සැප ඔබ විඳින හැම සැපක්ම අනිත්‍යයිනේ. යමක් අනිත්‍ය නම් එතන තියෙන සැපක්ද දුකක්ද? දුකක්නේ. එතකොට සැප දුකයි. සැප අනිත්‍යයි. අනිත්‍ය නිසා දුකයි. දුක නිසා අනාත්මයි. මම නම් මගේ නම් මට ඕන විදිහට තිබිය යුතුයි නෑ. එතකොට දුකේ ස්වභාවයත් එමයයි. දුක මහ දුකක් කියලා දකින්න කිව්වා. උලක් කියලා දකින්න කිව්වා. මොකද විඳින්න වෙන දුකත් ඉවර වෙන්නේ දුකකින්මයි. ඒක දුකකින් ඉවර වෙනවා. එතකොට සැපත් දුකකින් ඉවර වෙනවා. දුකත් දුකකින් ඉවර වෙනවා. එතකොට මේ යථා ස්වභාවය යම් කිසි කෙනෙක් මෙනෙහි කරනවා නම් අන්නේ විදර්ශනාව ප්‍රගුණ කරනවා නම් ඒ විදර්ශනාව වැඩිම තුලින් තමයි ඒ කෙනාට නිර්වාණය සලසා ගන්න පුළුවන්කම තියෙන්නේ. නැතුව මේ
අතු අරන් ගියා කියලා, දලු අරන් ගියා කියලා, පොත් අරන් ගියා කියලා, සුඹුල අරන් ගියා කියලා, එලේ අරන් ගියා කියලා අරටුවෙන් ගන්න තියෙන ප්‍රයෝජනෙ ගන්න හම්බෙන්නේ නැහැ. අරටුවෙන් ගන්න තියෙන ප්‍රයෝජනෙ ගන්න නම් අරටුවම අරන් යන්න ඕන. පිංගල කොච්ච බ්‍රාහ්මණතුමාට ඉගෙනුවා. ඕන තරම් ඔය අතු දලු අරන් ගිහිල්ලා මේ තමයි අරටු කියලා හිතන මිනිස්සු ඉන්නවා. ඒ කියන්නේ අරටුව ගැන දන්නේ නැති මිනිහා අරටුව කියලා හිතලා මොනවා හරි අරන් යයි. ලාභ ප්‍රයෝජන කීර්ති ප්‍රශංසා තැන නවතිනවා නම් ඒ මිනිස්සයා අරටුව කියලා හිතලා වෙන දෙයක් අරන් ගියපු කෙනෙක්. එයා හිතාගෙන ඉන්නේ අරටුව තමයි මේ කියලා. එහෙම නිසා තමයි බොහෝ දෙනෙක් විවිධ විදියට රහත් වුණා බුදු වුණා කියලා හිතාගෙන ඉන්නේ. දැන් බුදුහාමුදුරුවෝ වැඩ හිටපු කාලෙම ෂඩ් ශාස්ත්‍රවරු ඉඳලා තියෙනවා. ඒ ඔක්කොම රහත් වුණා බුදු වුණා කියලා තමයි හිතාගෙන ඉඳලා තියෙන්නේ. එහෙන් බලපුවාම අද මොන කතාවද? අද ඔය ඉන්න ප්‍රමාණයෙන් මදි. එදා හිටපු විදියත් එක බලනකොට අද කොච්චර ඉන්න ඕනද? තාම හොඳයි. ඉතින් ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළේ හරියටම අරටුව හඳුනගෙන අරටුවම අරන් යන්න. මානව තෙරුන් වහන්සේ හරියටම අරටුව අල්ලගත්තා. පුංචි කාලේ දැකපු සිද්ධිය වයෝ වෘද්ධ වෙනි වීම, වයසට යනවා. වයසට යනවා කියන්නේ මොකක්ද මේ? අනිත්‍යතාවය. අනිත්‍යතාවය පෙන්වුම් කරන්නේ. වයසට යන එක සැපක්ද දුකක්ද? දුකක්. දුකක් නම් මමය මාගේ කියලා එක ග්‍රහණය කරන්න බෑ. ලෙඩ වෙන එක සැපක්ද දුකක්ද? දුකක්. දුක නම් මමය මාගේ කියලා ග්‍රහණය කරන්න බෑ. මැරෙන එක සැපක්ද දුකක්ද? දුක. දුකක් නම් මමය මාගේ කියලා ග්‍රහණය කරන්න බෑ. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයට හිත යොමු කළා. ඒ ත්‍රිලක්ෂණයට හිත යොමු කළ නිසා බොහොම ඉක්මනින් මානවත් තෙරුන් වහන්සේ සකල ක්ලේශයන් ප්‍රහීන කළ නිවන් දැක්කා. රහත් ඵලයට පත් වුණා. තේර ගාථාවේ ඒකක පාළියේ සඳහන් වෙන මානවත් තේර ගාථාවයි ඒ ගාථාව ඇසුරු කරගෙන එක ගාථාවයි තියෙන්නේ. ඒ ගාථාවත් ඇසුරු කරගෙන විවිධ පැතිකඩ වලින් ඔබට පැහැදිලි කිරීම කළා. මේ උතුම් තථාගත ශ්‍රී සද්ධර්මය තේර ගාථා දේශනා මාලාව තුල අද මේ පැහැදිලි කරපු ධර්ම දේශනාවත් ඔබට අපට රටට ලොවට යහපත පිණිසම පවතිවා. ධර්ම ශ්‍රවණය කිරීමෙන් අත්පත් කරගත් සකල කුසලානිසංස ඔබ අප නමින් මිය පරලෝ සැපත් වෙලා පින් අපේක්ෂාවෙන් ඉන්න යම් තාක් දෙමාපිය ඥාති හිතයිශීන් වෙතොත් ඒ හැමෝටම උතුම් ධර්මාවබෝධය පිණිසම වේවා. නමින් මිය ගිය සියලුම ඥාතීන්ටත් එවැගේම සම්‍යක් දෘෂ්ටික දෙවියන්ටත් ඔබ අප සියලු දෙනාටමත් සසර දුකින් එතරව නිවනින් සැනසීම පිණිස හේතු වාසනා වේවා කියලා සාදු කියලා නිවන් ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ටහා ච බුම්මට්ටහා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු ත්වං සදා.